ආයිබෝන් සහෝදරවරුනි ඉතින් අදත් ඉතාමත් ආදරෙන් පිළිගන්නවා පොලිටික්ස් බයි රොෂන් දිසානාගේ YouTube channel එකට. අද අපි ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩුකරණයේ විශේෂ මාතෘකාවක් වෙන මේ මහජන පරමාධිපත්‍ය පිළිබඳව තමයි කතා කරන්න යන්නේ. ඉතින් ඔබට මතක ඇති මේ අන්තිම වීඩියෝ කීපෙදී අපි කතා කරා ශ්‍රී ලංකාවේ විදේශ සම්බන්ධතා, ඒ වගේම ශ්‍රී ලංකාවේ විදේශ සම්බන්ධතා වලට බලපාන සාධක වගේ කරුණු කාරණා කීපයක් ගැන අපි සාකච්ඡා කරා. ඉතින් අද මම අර කිව්ව විදිහට මහජන පරමාධිපත්‍ය නැත්තම් මේ ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩුකරණයේ ප්‍රජාතන්ත්‍රවාදී ලෝකේ ප්‍රධානම මාතෘකාවක් වෙන මේ මහජන පරමාධිපත්‍ය. මොකද්ද මේ මහජන පරමාධිපත්‍ය කියන්නේ? මහජන පරමාධිපත්‍ය උපදින්නේ කොහෙද? මොකද්ද ඒකේ ඒ සංකල්පේ වටා තියෙන තේරුම කියන දේ අපි අද මේ වැඩසටහනෙන් සාකච්ඡා කරනවා. ඉතින් සහෝදරවරුනි අපි යමු අද වැඩේට. ඉතින් සහෝදරවරුනි මොකද්ද මේ මහජන පරමාධිපත්‍ය කියන්නේ? මේ මහජන පරමාධිපත්‍ය කියන සංකල්පය ගත්තම ඒකේ ප්‍රධානම පණිවිඩය තමයි රාජ්‍යයට ඇති බලය. රාජ්‍ය බලය නැත්නම් මේ රාජ්‍යය තුළ පවතින රාජ්‍ය බලයේ උල්පත ජනතාව බව. ඒ කියන්නේ රාජ්‍යයකට තියෙන බලයක් තියෙනවනේ හැම රටකටම. ඒ බලය උපදින්නේ ජනතාවගේ. නැත්නම් ජනතාව තමයි ඒ බලය රාජ්‍යයට පවරවන්නේ. ඉතින් මේ බලය උපදින තැන නැත්නම් මේ බලයේ උල්පත ජනතාව බව මේ මහජන පරමාධිපත්‍ය කියන සංකල්පයෙන් අපි අවබෝධ කරගන්න ඕන. ඉතින් සහෝදරවරුනි මේ රටක නීති සම්පාදනය, නීති ක්‍රියාත්මක කිරීම, ඒ වගේම නීති විනිශ්චය කිරීම. එහෙම නැත්නම් ඕක තවත් සරල කරලා ගත්තොත් නීති සම්පාදනය, ඒ කියන්නේ ව්‍යවස්ථාදායක බලතල. ඊට පස්සේ නීතිය ක්‍රියාත්මක කිරීම, ඒ කියන්නේ විධායක බලතල. ඊට පස්සේ නීතිය විනිශ්චය කිරීමේ බලතල. එහෙමත් නැත්නම් අධිකරණ බලතල. මේ බලතල ත්‍රිත්වයම උපදින්නේ ජනතාවගේ බලයත් එක්ක. මොකක්ද ඒ කිව් කතාව? ඒ කියන්නේ ජනතාව අර මහජන පරමාධිපත්‍ය තුලින් රාජ්‍යයට ලබා දෙන බලය හරහා තමයි නීති සම්පාදනය කරන්නත්, නීති ක්‍රියාත්මක කරන්නත්, ඒ වගේම නීති විනිශ්චය කරන්නත් බලය ලැබෙන්නේ. ඉතින් මේ අර මං කිව්ව ওই බලවේග තුනටම ජීවය ලැබෙන්නේ මහජන පරමාධිපත්‍ය තුලින්. ඉතින් මහජන පරමාධිපත්‍ය කියන්නේ රටක අනාගතය වගේම වර්තමානයත් වෙනස් කරන්න පුළුවන් ඉතාමත් බලගත් බලවේගයක්. ඒ බලවේගය උපදින්නේ ජනතාව තුලින්. මේ නරඹන ඔබ මම තුලින් තමයි මේ බලවේගය උපදින්නේ. ඉතින් මහජන පරමාධිපත්‍ය කියන්නේ රටක සම්පූර්ණ අනාගතය තීරණය කරන්න පුළුවන් විශාල බලවේගයක්. ඉතින් සහෝදරවරුනි මේ මහජන පරමාධිපත්‍යයට දෙන්න පුළුවන් හොඳම නිදර්ශනය වෙන පොදු කැමැත්ත කියන සංකල්පය ලෝකේ ප්‍රථම වතාවට දේශපාලන ලෝකයට හඳුන්වලා දෙන්නේ ස්විස් ජාතික දේශපාලන දාර්ශනිකයෙකු වෙච්ච ෂෝන් ෂාක් රූසෝ විසින්. මේ පිළිබඳව කතා කරන පළමු දේශපාලන දාර්ශනිකයා බවට මොහුට පත්වෙන්න හැකියාව ලැබෙනවා. ඒ වගේම සහෝදරවරුනි ලෝකේ ප්‍රධාන මතවාදයක් වෙන මේ සමූහාණ්ඩුවාදය. එහෙම නැත්නම් මේ සමූහාණ්ඩුවාදී රාජ්‍ය ක්‍රමවේද තුලත් මේ මහජන පරමාධිපත්‍ය කියන සංකල්පය ප්‍රධාන වශයෙන් ගැබ්බෙලා තියෙනවා. ඉතින් ලෝකේ සමූහාණ්ඩුවාදී රාජ්‍ය ක්‍රම පවා නිර්මාණය වෙලා තියෙන්නේ මේ මහජන පරමාධිපත්‍ය නැත්නම් ජනතාවගේ පොදු කැමැත්ත මත තියෙන්නේ. වර්තමානයේ වෙද්දී සහෝදරවරුනි ලෝකයේ බොහෝ රාජ්‍යයන් පාර්ලිමේන්තු ස්වාධිපත්‍යයෙන් මේ ජනතා පරමාධිපත්‍ය දෙසට ගමන් කිරීමක් අපිට ලෝක දේශපාලනය අධ්‍යයනය කරද්දී පේනවා. ඊට හේතුව තමයි ජනතාව මත තමයි ලෝකයක ඕනම නායකයෙක්, ඕනම රාජ්‍යයක්, ඕනම රාජ්‍යයක බලයක්, නායකයෙක්ගේ බලයක් රඳා පවතින්නේ. මේ වගේ අවස්ථාවලදී ජනතාවගේ අදහස් වලට තමයි ප්‍රමුඛතාවය දෙන්නේ. ඒ කියන්නේ ජනතාවගේ අදහස් වලින් තමයි රටේ ඊළඟට ගන්න තියෙන සියලුම තීරණ ගන්නෙ. ඒකට තමයි මහජන පරමාධිපත්‍ය කියන්නේ. ඒ තරම් මේ මහජන පරමාධිපත්‍ය කියන සංකල්පය ගැඹුරුයි. ඉතින් සහෝදරවරුනි මේ ලෝකයේ ඉතිහාසයේ දේශපාලන අධ්‍යයනය කරද්දී මේ මහජන පරමාධිපත්‍යයට සම්බන්ධ සංකල්ප නැත්නම් උදාහරණ කිහිපයක් අපිට දැන් හඳුනා ගන්න පුළුවන්. අංක 1 තමයි සහෝදරවරුනි එක්සත් රාජධානිය. ස්කොට්ලන්තයේ නිදහස පිළිබඳ ප්‍රශ්නයේදී ජනමත විචාරණයකට යාම ඉතාමත් ඓතිහාසික සිදුවීමක්. ඒ විතරක් නෙවෙයි සහෝදරවරුනි මේ තෝරාපත් කරගත්ත මහජන නියෝජිතයන්ගෙන් සමන්විත බලය බෙදාහරින මන්ත්‍රණ සභා පවා පිහිටුවා ගැනීම මේ සම්බන්ධව තියෙන ප්‍රධාන උදාහරණ වෙනවා. ඊට අමතරව සහෝදරවරුනි විශේෂයෙන්ම මේ ස්කොට්ලන්තයේ සහ උතුරු අයර්ලන්තයේ මානව අයිතිවාසිකම් පනත් මගින් පුරවැසියන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කරන්න පියවර ගැනීමත් මේ මහජන පරමාධිපත්‍යයේ බලය ඉස්මතු වෙන ප්‍රධාන තැනක් වෙනවා. අර මම කලින් කිව්වා වගේ මේ ලක්ෂණ ඉතින් අර සමූහ ආණ්ඩුවාදී ලක්ෂණ කියලත් අපිට එක වෙලාවකට කල්පනා කරලා බලන්න පුළුවන්.
මොකද මේ දේවල් සමූහාණ්ඩුවාදය කියන මතවාදීන ගොඩක් ළඟින් යන අදහස්. ඉතින් සමූහාණ්ඩුවාදයේ තියෙන මේ මහජන පරමාධිපත්‍ය අපිට මෙවැනි උදාහරණ තුලින් තහවුරු කරගන්න පුළුවන්. ඉතින් මේ මහජන පරමාධිපත්‍ය හරහා ඕනම රාජ්‍යයක් ජනතාවගේ ඉල්ලීම් මත තම රාජ්‍ය තුල අලුත් නීති රීති නිර්මාණය කිරීම, නීති රීති සම්මත කර ගැනීම, සම්පාදනය කර ගැනීම මේ මහජන පරමාධිපත්‍ය තුල සිද්ධ වෙනවා. ඉතින් සහෝදරවරු වර්තමානයේදී මේ මහජන පරමාධිපත්‍යයේ ලෝකයේ කොච්චර බලවත්ද කියලා අපි කල්පනා කරලා බැලුවොත් විශේෂයෙන්ම මේ ගබ්සාව සහ සමලිංගික විවාහ නීතිය වැනි දේවල් ලෝකයේ අද විදිහේ රටවල් තුළ ක්‍රියාත්මක වෙන්න පටන් අරගෙන තියෙනවා. ඉතින් ඒ තරම් මේ මහජන පරමාධිපත්‍ය බලගතුයි. ඉතින් මම අර කිව්වා වගේ හැම වෙලේම අපි මතක තියාගන්න ඕන දෙයක් තමයි කිසිම රාජ්‍ය නායකයෙකුට කිසිම රාජ්‍යයකට Taman සතු පමණක් තියෙන බලයක් කිසිම මොහොතක හිමි වෙන්නේ නැහැ. බලය කියන දේ හිමි වෙන්නම ජනතාවගෙන්. ජනතාව තමයි බලයේ සැබෑ අයිතිකාරයා. ඔබත් මමත් තමයි මේ බලයේ සැබෑ අයිතිකරුවන් වෙන්නේ. ඒ බලය ක්‍රියාත්මක කරන, ඒ බලය නියෝජනය කරන නියෝජිතයන් පමණයි දේශපාලන නායකයන් විදිහට අපිට දේශපාලන ලෝකයේ තුල හඳුනා ගන්න ඕනේ. ඉතින් මේක නරඹන හැමෝම තේරුම් ගන්න ඕන දේ තමයි දේශපාලන නායකයෙකුට ලැබෙන බලය ජනතාවගෙන් ලැබෙන බලයක් මිසක් දේශපාලන නායකයෙකුට කිසිම දිනක තමන්ගේ උරුමයෙන් උපතින් දේශපාලන බලය අරගෙන ඉන්නේ නැහැ. එහෙම අරගෙන ඉන්න රටවල් කීපයක් තියෙනවා. ඒ රටවල් ඇවිල්ලා අර තමන්ගේ පවුලෙන් පවුලට රාජ්‍යත්වය තුල රජ කෙනෙකු මත එන බලය. නමුත් අද වෙද්දි බොහෝ රටවල් පවතින්නේ මහජන පරමාධිපත්‍ය මත. ඉතින් සහෝදරවරුනි මේ වැඩසටහනදී ඉතාමත් කෙටි වැඩසටහනක් වුණත් ඔබගේ දැනුමට සහ ඔබගේ ජීවිතේට මේ වැඩසටහන ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් සහෝදරවරුනි ඊළඟ වැඩසටහනදී අපි නැවතත් හමු වෙමු. දේශපාලනය ගැන ඉගෙන ගමු, අධ්‍යයනය කරමු. දේශපාලනය ගැන අපි අනිත් අයත් එක්ක අපි තියෙන දැනුම බෙදාගමු. දේශපාලනයේ දැනුමෙන් යුතු දේශපාලන සවිඥානිකත්වයේ හිමි පුරවැසියන් සිටින සමාජයක් අපි නිර්මාණය කරමු. ඒ වෙනුවෙන් මහන්සි වෙමු, කැප වෙමු කියමු ආරාධනය කරමින් මම අද නවතිනවා. එහෙනම් ජයෙන් ජයම වේවා.